Welcome to ePal channel. eBay 25th celebration. eBay के 25th celebration එක අද තියෙන්නේ. Represent as Srilankans. අපි මේ event එකට ලාංකිකයන් විදියට සහභාගී වෙන්න පුළුවන් නම් ඒක හොඳ දෙයක් අපි ලංකාවට වෙන. අපේ තියෙන මේ community එකට. අපි මොන විදියට ඉගෙන ගත්තත් ePal follow කරත් වෙන ආයතන මේව කරත් මොන දේ කරත් අපි එක unity එකක් විදියට අපිට represent කරන්න පුළුවන් එක ගොඩක් හොඳ වෙයි. අපි ඉන්න ප්‍රජාව පෙන්වන්න පුළුවන් නිසා. ඉතින් මේක කරන්න තියෙන්නේ බොහොම සුළු දෙයක් තියෙන්නේ. මෙතන ඒගොල්ලෝ notification එකක්ම තියෙනවා announcement එකේ ඒගොල්ලෝ සාමාන්‍ය කියලා තියෙනවා 25 සංවත්සරයේ තියෙනවා සැප්තැම්බර් 25 Friday PDT time වලින් 12ට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ලංකාව වෙලාවෙන් 12 මාරට අද ඒ කියන්නේ අද අපේ වෙලාවෙන් 12 මාර වෙනකොට ඒගොල්ලෝ celebration එක start කරනවා. මෙතන තියෙනවා when you return to the site tomorrow at 12 pm එක ඊදාපු එකක් attends we will have additional way to enter the party watch live and enjoy the celebration just click trouble logging and from කියන්නේ ඔයාට මොන හරි තිබ්බොත් එතනින් යන්නත් පුළුවන් එතනින් ගිහිල්ලා ඔයාට මේකට මේ ඇතුළත් වෙන්න පුළුවන් registration එකක් කියලා වෙනම දාලා තියෙනවා මෙතන all eBay sellers are welcome to register for the event and there is still time to register at ebay25.com මෙතනට ගිහලා අපිට register වෙන්න පුළුවන් දැනටම රෙජිස්ටර් වෙලා නැත්නම් රෙජිස්ටර් වෙන්න. ඉතින් පොඩි අපිට පැය කීපයක් තියෙනවා මේව කරන්න. ඉතින් අපට මේක ඉවෙන්ට් එකට වඩා මට අවශ්‍ය වෙන්නේ දැන් මගේ channel එකේ ඉන්න ප්‍රමාණයයි එක්ක eBay එකේ මේ FB එකේ ඉන්න ප්‍රමාණය ඒ ඔක්කොගෙම අපිට වැඩි ඕනේ 100 දෙනෙක්ට පුළුවන් වුණොත් මෙතනට ගිහිල්ලා represent කරන්න ශ්‍රී ලාංකිකයන් විදියට ගොඩක් ලොකු දෙයක්. ඒක තියෙන්නත් බොහොම සුළු දෙයක් කරන්න තියෙන්නේ. මේව ටික කියවන්න මම ඔක්කොම ටික කියවන්න යන්නේ නැහැ. පොඩි මේ සිම්පල් දෙයක් නිසා මේක. හැබැයි මෙතන කෝ එක විදියට මට අවශ්‍ය වෙන්නේ ලාංකිකයන් විදියට අපි එළියට දාන්න. එළියට යන්න ඕන. අපි එළියට ගිහිල්ලා මේක පෙන්වන්න ඕන. ඉතින් 12 වෙනකොට පුලං කට්ටිය මේව කරන්න after the party එකක් තියෙනවා 2 pm to 3 pm. ඒ කියන්නේ ලංකාවේ 2:00 3:00 වෙනකන් we will encourage you to stay online dance to our DJ live and continue chatting and answering trivia question. ඉතින් මෙතන එකම දේ තමයි මෙතෙන්ට ගිහිල්ලා මේ account suspend දේවල් අහන්න යන්න එපා. එතකොට ලංකාව කියන එකකින් දැන් අපි එතකොට account suspend වලට විතර කතා කරන එකක් වෙනවා. මෙතන තියෙන මේ celebration එකට. ඉතින් chat කරලා eBay එක හොඳ කියන්න කොහොමද කියන්න community එක deal view වෙනවා කියන ලංකාව. අන්න ඒ වගේ දේවල් කියන්න. negative දේවල් මුකුත් කියන්න යන්න එපා. අපිට තියෙන්නේ මේ දැන් මෙතන celebration එක වුණත් අපිට ලාංකිකයන් විදිහට හොඳ නමක් හොඳ මාක්කයක් තියන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් මේව කරන්න මට නම් ඇත්තට මෙච්චර වෙලා ඉන්න බැරි වෙයි. හැබැයි මමත් ඇවිල්ලා මේ hashtag එක දාන්න හිතාන් ඉන්න මගේ තියෙන කාර්ය බහුලත්වයේ ඒත් මෙතන ඉන්නවම අපිට වඩා ගොඩාක් කට්ටිය මේක ඇතුළේ ඉන්න. ඉතින් පුළුවන් නම් මේව කරන්න මේ වීඩියෝ එක පුළුවන් නම් share කරන්න. මම වැඩි කියන්නේ නැහැ කවදාකවත් වීඩියෝ share කරන්න කියලා. හැකියාව තියෙනවා share කරන්න. අද අපිට තියෙන පැය කිහිපෙදී මේක අපිට පුළුවන් විදිහට ලාංකිකයේ විදිහට අපි මේක represent කරනවා කියලා පෙන්නන්න. right එතකොට මේ ටික තියෙනවා මම ස්ක්‍රීන්ෂොට් ටික දැම්මේ බලා ගන්න. රයිට් කරන්න තියෙන්නේ මෙච්චරයි. වැඩි දෙයක් නැහැ. ඔයා මේ කැමති විදියට ඔයාගේ ෆොටෝ එකක් හරි නැත්නම් මේ වීඩියෝ එකට එන්ටර් වෙලා හරි chat එකේ හරි මෙන්ෂන් කරලා දාන්න. මම දන්නේ live පෙන්නයි සමහරවල් live එකේ හරි මෙන්ෂන් කරලා දාන්න ශ්‍රී ලාංකික විදියට අපි එන්නේ කියලා. ඔයා ෆොටෝ එකක් හරි අපි මේ සාමාන්‍ය මම කියන්නේ ඔයාගේ eBay account එක අරගෙන ෆොටෝ එකක් දාන්න. ඒ කියන්නේ user name පෙන්නන්න නෙමෙයි eBay එක ඇතුලේ ඉන්නවා කියලා. achieve කරපු දෙයක් තියෙන එක අතේ තියාගෙන හරි මොකක් හරි මේකෙන් achieve කරා කියලා. ශ්‍රී ලාංකිකයන් මේ ලංකාවේ කෙනෙක් විදියට. ඉතින් ඒ හැමදේම පෙන්වන්න දානකොට hashtag එකක් දාන්න. eBay මේ hashtag එක දාන්න. ඊට පස්සේ Sri Lankan to globe කියන hashtag එක දාන්න. අපිට represent කරමු අපි ලාංකිකයන් විදියට. මම මේ කිව්වේ නිකන් account එක පෙන්නන ඊට වඩා catchy දේවල් තියෙනවනේ ඒවා හරි පෙන්වන්න. ওই party එකටත් එන්න වෙන්න represent කරන්න ලංකාව වෙන මොකක්වත් නෙමෙයි. අපි eBay එකේ හොඳ genuine sellersලා කියලා. අන්න ඒක තමයි විය යුත්තේ. right මේ පොඩි වීඩියෝ එකක් හැදුවේ ඒකයි දෙක දැකලා මම හිතුවා ඒක හොඳ අවස්ථාවක් වෙයි කියලා අපිට ශ්‍රී ලාංකිකයන් විදියට. එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. මගේ sister channel එක තියෙනවා ePal Hub. යක්ෂකයා channel එක තියෙනවා. ඒ හැම එකම subscribe කරන්න. කැමති නම් subscribe කරන්න. මම subscribe කරන්න කියනවා නෙමෙයි. කැමති නම් subscribe කරන්න. ඊට අමතරව ePal Hub group එක තියෙනවා. ePal page එක තියෙනවා. මේ හැමදේම එකතු වෙලා ඉස්සරහට යන දියුණු වෙන්න මේක තමයි හරිම අවස්ථාව ශ්‍රී ලාංකිකයන් විදියට අපිට පෙන්නන්න. ඉතින් ඒක තමයි මම හැම වෙලෙම කියන්නේ all the best, bring model to Sri Lanka, happy selling.